එකෝබා පැය අටක් පුරා මදුරුවන්ගෙන් ආරක්ෂා කරයි. බැංකු නිවාඩුවේ ඇත්ත නැත්ත දේශීය ණය ප්‍රසස්කරණය ඩොමෙස්ටික් ඩෙට් ඔප්ටිමයිසේෂන් කියන ඒ වැඩපිළිවෙල එක නිසා තමයි විශේෂයෙන් අර දීර්ඝ නිවාඩුවක් අවශ්‍ය වෙන්නේ. කටින් වැඩ දමා පුටින්ට බය වුණාද? රට හොල්ලන දකුණේ පාතාලය. පොලිස්පති පුටුව කාටද? අස්වැස්මක් නැති අස්වැස්ම. එළඹෙන සතිය සම්පූර්ණයෙන්ම විරෝධතා සතියක්. උතුර දකුණ මාරු කළ ගල්පහර. අද දෙරණ රාත්‍රී 10:00.